මට තියෙන්නේ අඩු පඩියක්. මම කැමති නෑ අඩු පඩියකට. මේ කම්පැනි එක මට ගෙවන්නේ අඩු පඩියක්. කොහොමද ඔය අඩු පඩියක් නැත්නම් අඩු වැටුපක් කියන අදහස දෙන විදිහට අපි ඉංග්‍රීසි වලින් වාක්‍ය හදන්නේ. මට තියෙන්නේ අඩු වැටුපක් නම් මට තියෙනවා අදහස දෙන්නේ I have වලින්. අඩු වැටුපක් නැත්නම් අඩු පඩියක් a poor salary. එහෙනම් මේ අඩු වැටුපක් අඩු පඩියක් අදහස දෙන්නේ a poor salary කියන වචන තුනෙන්. එහෙනම් මට තියෙනවා නම් I have a poor salary. මට තියෙන්නේ අඩු පඩියක් එහෙම නැත්නම් අඩු වැටුපක්. මම කැමති නෑ අඩු වැටුපකට. අඩු පඩියකට මම කැමති නෑ. I don't like a poor salary. I don't like a poor salary. මේ කම්පැනි එක මට ගෙවන්නේ අඩු වැටුපක්. This company pays me මට ගෙවන්නේ a poor salary. This company pays me a poor salary. මේ කම්පැනි එක මට ගෙවන්නේ අඩු වැටුපක්. මම අඩු පඩියකට එහෙම නැත්නම් අඩු වැටුපකට වැඩ කරන්නේ නැහැ. I don't work for a poor salary. I don't work for a poor salary. මම අඩු පඩියකට එහෙම නැත්නම් අඩු වැටුපකට වැඩ කරන්නේ නැහැ. මට අඩු වැටුපක් ඕනේ නැහැ. I don't want a poor salary. I don't want a poor salary. මට අඩු පඩියක් ඕනේ නැහැ. එතකම ඔයාලට මතකද මම කලින් එක්සැම්පල් එකක් කිව්වා මේ කම්පැනි එක මට ගෙවන්නේ අඩු වැටුපක් කියලා. This company pays me a poor salary. දැන් අපිට ඕක අතීත කාලයට අරගෙන කතා කරන්න ඕන නම් ඔයාලට කියන්න පුළුවන් මේ කම්පැනි එක මට ගෙවුවේ අඩු පඩියක්. This company paid me a poor salary. This company paid me a poor salary. එයාලා ඔයාට අඩු වැටුපක් දෙයි. අපි හිතමුකෝ ඔයාගේ යාළුවෙක් මොකක් හරි ආයතනයක වැඩට යන්න හදනවා. ඒ ආයතනයේ සේවකයන්ට තියෙන්නේ ගොඩක් අඩු වැටුප්. ඉතින් ඔයාගේ යාළුවා එක්ක කතා කරද්දිත් එයාට කියනවා මේ කම්පැනි එක ඔයාට අඩු වැටුපක් දෙයි. නැත්නම් අඩු වැටුපක් ගෙවයි. නැත්නම් එයාලා ඔයාට අඩු වැටුපක් ගෙවයි. අපි ඔය අදහස් දෙකම ගමු. මේ කම්පැනි එක ඔයාට අඩු වැටුපක් ගෙවයි. This company will pay you a poor salary. This company will pay you a poor salary. එයාලා ඔයාට අඩු වැටුපක් ගෙවයි. They will pay you a poor salary. Okay? පැහැදිලිද? එතකොට ඔයාට කෙනෙකුගෙන් ප්‍රශ්නයක් අහන්නත් පුළුවන් අවශ්‍ය නම්. ඔයා කැමතිද අඩු වැටුපකට? Do you like a poor salary? Do you like a poor salary? ඔයාට අඩු වැටුපක් ඕනේද? Do you want a poor salary? Do you want a poor salary? ඔයාට අවශ්‍යද අඩු වැටුපක්? Right? එයාලා ඔයාට ගෙව්වේ අඩු වැටුපක්ද? Did they pay you? Did එතකොට do එක අතීතයට යන්න ඕනේ did කරලා. Did they pay you a poor salary? එයාලා ඔයාට ගෙව්වේ අඩු වැටුපක්ද? Okay? අපිට කෙනෙකුගෙන් තව ප්‍රශ්න අහන්න පුළුවන් මේ ඇයි ඔයා අඩු වැටුපක් වෙනුවෙන් වැඩ කරන්නේ? ඇයි ඔයා අඩු පඩියක් නැත්නම් අඩු වැටුපක් වෙනුවෙන් වැඩ කරන්නේ? Why do you work for a poor salary? Why do you work for a poor salary? ඇයි ඔයා අඩු පඩියකට වැඩ කරන්නේ? Okay, right. එතකොට මේ a poor salary කියන කොටසත් ඔයාට ඉංග්‍රීසි කතා කරද්දි ගොඩක් වැදගත් වෙයි. සමහර වෙලාවට ඔයා කියනවනේ නේද? මට තියෙන්නේ ගොඩක් අඩු පඩියක්. Okay? මට මේ අඩු පඩියෙන් ජීවත් වෙන්න බෑ. I can live with this poor salary. I can live with this
poor salary. Okay, right. එතකොට ඔයාලට තව අහන්න පුළුවන් ඔයාලට පුළුවන්ද මේ අඩු වැටුපෙන් ජීවත් වෙන්න? Can you live with this poor salary? තව ඔයාලට අහන්න පුළුවන් ඔයා මේ අඩු වැටුප ගැන ඔයාගේ අඩු වැටුප ගැන තෘප්තිමත්ද? Are you satisfied with your poor salary? Are you satisfied with your poor salary? ඔයා මේ අඩු වැටුප ගැන තෘප්තිමත්ද නම් එතකොට your වෙනුවට this. Are you satisfied with this poor salary? නෑ. එතකොට ඔයාලට කියන්න පුළුවන් නෑ. මම මගේ අඩු වැටුප ගැන තෘප්තිමත් නෑ. No. I'm not satisfied with my poor salary. I'm not satisfied with my poor salary. ඔය විදිහට ඔය poor salary කියන phrase එක අරගෙන ඔයාලට ලස්සන අදහස් ටිකක් English වලින් හදන්න පුළුවන්. Right. I think you could understand this very well. So let's meet with another video. Goodbye.